Hello වුල්වෙස්. ඉතින් අද ප්ලේ කරන්නේ සෙලෙන්ඩ්‍රිනා The Progress කියන ගේම් එකේ ගාඩ් කියන මැප් එක. මැප් හතරක් මේකේ මං තියෙනවා. ඒකේ තුන්වෙනි මැප් එක The Guard කියලා තියෙනවා. අන්න ඒ මැප් එක. මේකේ බඩු හයක් හොයාගන්න තියෙන්නේ. අපි හොයමු. ඔන්න ඔතන තියෙනවා එකක්. රටාවලට නෙමෙයි එකම තැන තමයි තියෙන්නේ. ඒ වුණාට හොයන්න අමාරුයි. මේ කැලේ ඈත පේන්නෙත් නෑ, අහස මරුනේ. චුට්ටක් ග්‍රැෆික් තියෙනවා අහසේ නම් අර ඇත්ත වගේ. යන් පටන් ගත්තම කියනවා ලයික් එකක්, ලයික් බටන් එකක් ඔබන්න. ඔය හරිය දිගටම යන්. අර ගෙයක් නේ බං තියෙන්නේ. ඔව් ඔව් ගෙයක් තියෙන්නේ. ගේ ළඟටත් යන්. ඊට කලින් මෙහෙ බලන් යන්. අයිටම් හයක් ඕනි බං මේකෙන් එළියට යන්න. මොකද කැලෙන්නේ යන්නේ, ඒකට ආරක්ෂාව ඕනි. ඉතින් ගිහින් බලමු. සෙලෙන්ඩ්‍රිනා හිටිය මේ වදයක්. මෙහෙම යන්න ඕනේ නැත්තම් අවුල්. අන්න ඒ බුදුහාමුදුරුවන්ගේ ෆොටෝ එකක් තියෙන්නේ. ඉතින් සෙලෙන්ඩ්‍රිනා ගේම් එක බුදුහාමුදුරුවන්ගේ ෆොටෝ එකක් තියෙනවා. ඒක හොඳට තියෙනවා මොන වුණත් හදලා. එහෙනම් යන්. තව බඩු හතරක් හොයාගන්න ඕනේ. කුරුසයක් ඕනේ. මෙන්න මේ ගේ ඇතුලේ කුරුසයක් වගේ එකක් තියෙනවා. ඊට කලින් මේ පොකුණෙත් තියෙනවා මොකද්ද එක. ඒක නම් මොකද්ද කියන්න දන්නේ නෑ. ඒකත් ගමු. මේකේ තව මැප් දෙකක් තියෙනවා. ඒකත් අපි ඉස්සරහට ගහමු හිතුනොත්. යන්. හරි ඉතින් දැන් මේ ඝන කැලෑවේ හොයන්න ගියාම එපා වෙනවා. වෙන ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න ස්කිප් නොකර. ඩිස්ක්‍රිප්ෂන් එකේ ඩවුන්ලෝඩ් ලින්ක් එකක් තියෙනවා සෙලෙන්ඩ්‍රිනා ද ප්‍රෝග්‍රෙස් එකේ. ඉතින් අද ටිකක් අමාරුයි කතා කරන්න. යන්. මුකුත්ම නෑනේ බං. බලමු ගස් පිටිපස්සේ නැද්ද මන්ද මතකත් නෑ බං. ඔය ගෙයත් නම් මේ මෙතන එකක් තියෙනවා ඒක මතක. හරි තව එකයි ඕනේ. ඒක හොයන්න සෑහෙන වෙලා හොයන්න වෙයි වගේ. කොයිද බං ඒක තිබ්බේ මතක නෑ බං මට. මේක තමයි මේ මැප් එකේ මේකයි තව කාර් එකකින් යන්න තියෙනවා. ඒකයි තමයි අමාරු ටික. අනිත් දෙක නම් ටිකක් ලේසි. බලමු. ගහ පිටිපස්සේද තිබ්බේ බං මතක නෑ කොහේ හරි තිබ්බා. අපි ඒක හොයමු. නෑ නේ බං. කොහෙද තියෙන්නේ? පේන මානික නෑ මං හිතන්නේ. මේ කරත්ත දිගේ උඩට නැග්ග හැකි මේ අර මරු ගෑ එක කර කර ඉන්න වෙලාවක් නෑ. බලමු මේ කොහේ හරි තමා එක තිබ්බේ. ආ අර තියෙන්නේ. මට අමතක වෙලා බං තිබ්බේ ඒක එතන කියලා. නැතත් ඉතින් හොයන්න අමාරුයි මේක වටේ යන්න එපා. ඉතින් මේකේ ඇත්ත කැලෑවකින් යන්න ඕන නිසා ආරක්ෂාවට ඒ ටික ගත්තා. දැන් ගේට්ටුවත් ඇරිලා ඇති. ගේට්ටුව මේ තියෙන. එහෙනම් අපි පැන්නෝ ගියා පාර දිගේ. හරි ඉතින් ඊළඟට අපි ප්ලේ කරමු. මොකද්ද හොටෙල් එක මීඩියම් මොඩ් වලින් කලිනුත් ප්ලේ කරේ. දැනුත් එහෙම මේ ලිෆ්ට් එකෙන් යන්න කලින් අපිට බඩු වගයක් ගන්න තියෙනවා. මේ කාමරවල බලමු. පේන්නම තියෙනවා එව්වා. මේ කාමරේ නෑ වගේ. ඊළඟ කාමරේට ඔය කබඩ් අරින්න බෑ එව්වගේ මුකුත් ඒ නිසා නෑ. මේ කාමරේ අර තියෙන්නේ. එකක් හම්බුණා. එහෙනම් යන්. ඉතින් තාමත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? එහෙනම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරා. මගේ පරණ වීඩියෝත් බලන්. එව්ව මීට වඩා ආතල්. මේකත් බලහන්. එතනත් නෑ බං මුකුත්.. 1.6ක් ඕනේ. බලමු මෙන්න මේකේ පුටු උඩ තිබ්බ කියන්නේ ආයෙ තියෙන්නේ. කයි ඒ කාමරෙන් එකක් හම්බුණා. ගැම්මට මේකේ මුකුත් නැද්ද? නෑ වගේ. ඒකේ මුකුත් නෑ බං. ඒකෙන් එළියට යන්. කාමර ටික පොලිමට බලන් ගියාම ඊළඟට වැටෙන්නේ මේ මෙතන නෑ. ආ නෑ තියෙනවා. හරි ඉතින් 3යි. මේකේ රටාවකට වෙනස් වෙනවා තියෙන විදිය හොටෙල් එකේ. සෙලෙන්ඩ්‍රිනා ද ප්‍රෝග්‍රස් හොටෙල් මැප් එක තමා මේ ප්ලේ කරන්නේ. කලින් ද ගාඩ් මැප් එක ප්ලේ කරා. තව තියෙනවා මොකද්ද මැප් දෙකක් නම් මතක නෑ. ඒ මැප් දෙකත් ප්ලේ කරමු. දැක්ක ඇතිනේ අර අතන වැටෙද්දි. ඒකෙත් මුකුත් නෑ. තව දෙකයි ඕනේ බං. හරි කමක් නෑ. මං හිතනවා මේකේ තියෙයි කියලා. ඇයි ඒ මං පැත්තට යන්නේ? හරි ඒකෙත් නෑ. තව කාමර දෙකක් කොහෙදෝ තියෙනවා. ඒ දෙකේ ඇති. බලමු. හිමින් බං ඇවිදින් ප්‍රෝග්‍රස්. මේකේ බලමු. සෙලෙන්ඩ්‍රිනාගේ ෆොටෝ එක ඒ පොඩි කාලේ එකක් එන්නේ නැති. මේක ඉන්න හැටි ඇල හොල්මනක් වගේ. කොහොමත් හොල්මනක් තමයි. අන්න හරි. දැන් ඉතින් බඩු ටික ගත්තා. ලිෆ්ට් එකෙන් යන්නයි තියෙන්නේ. එහෙනම් ඉතින් තාමත් වීඩියෝ එකට ලයික් එකක් දාලා නැත්තම් ලයික් එකක් දාමු. දොරත් ඇරිලා බං තියෙන්නේ. එහෙනම් ගියා. ගුඩ් බයි.